අයිබෝන් කියලා පිළිගන්නවා යාළු සියලු දෙනාම මගේ Facebook එකේ ඉන්න. මම අද මේ වීඩියෝ කරන්න හිතුවේ online e-jobs, e-investment, e-money program ගැන ගොඩක් කට්ටිය අහලා තිබ්බා. අපේ ඒ වගේම e-money courses වලට සම්බන්ධ වෙච්ච අයත් ඉන්නවා. ඒ කට්ටියත් අහලා තිබ්බා තව වැඩි විස්තර මේවා ගැන කොහොමද මොනවද මේ තියෙන අන්තර්ජාලයෙන් සල්ලි ගන්න පුළුවන් income sources ක්‍රමවේදයන් මොනවද කියලා ඒක ගැන හින්දා තමයි මම පොඩි වීඩියෝ එකක් කරලා දාන්න ඉතින් මේක live එකක් නෙවෙයි. මම තාම Facebook එකට live එකක් දීලා නැහැ. ජීවිතේටම එක ලයිව් එකක් කරලා තියෙන එක ලයිව් එකක්ම පර්සනල් කරපු ලයිව් එකක්. මොකද මේ e-money field වල කරපු ලයිව් එකක් නෙවෙයි සහ ටෙක්නිකල් Android වීඩියෝ ගැන කරපු එකක් නෙවෙයි. මොකද e-money opportunities ගැන ගොඩක් කට්ටිය මගේ Facebook එක හරහා මම කරන අප්ඩේට්ස් නිසා Facebook එක හරහා තිබ්බා. මම කතා කරන්න මම කරන දේවල් ඔයාලටත් කරගන්න පුළුවන් දේවල් මම ඉදිරියේදී හිතාගෙන ඉන්නවා. ලොකු e-money DVD series එකක් ගේන්න කොටස් 7කට විතර එනවා. කොටස් 7ක් කියලා අදහස් කරේ කැටගරි 7කින් ආදායම ලබන්න පුළුවන් CVD පැක් එනවා, CD DVD පැක් එනවා. ඒ වගේම අපේ හොඳ වෙබ්සයිට් එකක් ඉස්සරහට එනවා. මේ වගේ ඔක්කොම අප්ඩේට්ස් දාපු අපෙන් ගන්න පුළුවන් සර්විසස් ගැන. ඒ වගේම තව ගොඩක් e-money chances එනවා. e-money අපේ courses follow කරලා success වෙන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ಜಾති තියෙනවා. ඒවා වැඩ එකින් එක අපි ක්‍රියාත්මක කරගෙන යනවා. කියන්නේ අපි මේවා කරගෙන යනවා ඔන්ලයින් courses වලට සම්බන්ධ. ඒවා ටයිම් එක අනුව තමයි ටයිම් බේස් එක අපිට කතා කරන හැමෝටම කරන්න බැරි වෙයි. ඔන්ලයින් කරොත් කරන්න පුළුවන්. ඉන්නේ මාසෙට 5 දිනකට 4 දිනකට වගේ ඒ chance එක ඔයාලා ගන්න කැමති නම් අපිට ඔන්ලයින් payment කරලා අපේ course වලට join වෙන්න පුළුවන්. ඊට අමතරව අපි DVD වලින් ඉස්සරහට ලොකුවටම videos ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. මොකද මේක ගොඩක් පුළුල් පරාසයක තියෙන විශේෂ subject එකක් තමයි online investment නැත්තම් online jobs නැත්තම් online e-money jobs කියන කැටගරි ටික. ඒකේ ගොඩක් කැටගරි තියෙනවා. මට දැන් මේ වෙලාවේ මතක් වෙන්නේ නැහැ. මට මතක් වෙන කැටගරි ටික කියන්න personally අපිට කතා කරලා මේ වගේ program වලට join වෙන්න කියනවා. එක්ක course එකක් නම් course එකක් නැත්නම් investment online e-investment වලට join වෙන්න කැමති නේද? Bitcoin වලින් හරි LKR වලින් හරි USD වලින් හරි invest කරන්න ඔයාලට අවශ්‍ය නම් අපිට කතා කරන්න. අපි ඒවට ඔයාලව join කරවලා දෙන්න. Bitcoin මිලදී ගන්න ඕන, skill මිලදී ගන්න ඕන. ඒවට කතා කරන්න අපි ඒව personally අපි දෙන්න. අපි ළඟ තියෙනවා Bitcoins තියෙන අවස්ථා තියෙනවා. ඒ අවස්ථාව හෝ මම නැත්තම් අරන් දෙන්න. හැබැයි Bitcoin ඩොලර් 100කට 200කට උඩ order තමයි Bitcoin skill බාර ගන්න වෙන්නේ. පොඩි orders බාර ගන්න බෑ. මොකද අපි ළඟ තිබ්බේ නැත්නම් අපිට තව කෙනෙක්ගෙන් ගන්න පොඩි ගානක ගන්න ගියාම හරදරයි ඒ කට්ටියත් කැමති නෑ. හරි. මම කතා කරන්න මොනවද මේ අන්තර්ජාලය හරහා සල්ලි ගන්න පුළුවන් opportunities නැත්නම් income ගන්න පුළුවන් ways. හැබැයි එක දෙයක් මුලින් මතක් කරන්න ඕනේ මේවා මොන ඔන්ලයින් ප්‍රෝග්‍රෑම් එක මම කතා කරත් මම කතා කරන හැම එකෙම ඉන්වෙස්ට්මන්ට් එකක් බේස් වෙලා යන්නේ. අඩුම සමහර විට ගොඩක් දුරට රුපියල් 20000න් 25000න් උඩ තියෙන්න ඉඩ තියෙනවා. මොකද මම කරන්නේ සක්සස් වෙලා අපි දාන ගානක අඩුම ඩබල් වත් ගන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් එකක්. නැත්තම් මම කතා කරන්නේ මේ පර්සනලි මේ වීඩියෝ එක කරන්න මම හිතුවේ ඔයාලට හොඳ ප්‍රොෆිට් එකක් කරන් හරි තැනකට යන්න පුළුවන් වීඩියෝ එකක් කරන්න ඕනේ හින්දා. නැතුව අපිට ඔයාලට පුළුවන් පොඩි ඇක්ලික් සයිට් අනම්මනම් පොඩි සර්වරිස් තියෙන සයිට්ස් සෙට් කරලා දෙන්න. 710 715 ඒ වගේ කතා කරලා වැඩක් නැති හින්දා මම කතා කරන්නේ නැත්තේ. අපි YouTube channel එකෙන් ඉස්සරහට පොඩි ප්‍රෝග්‍රෑම් කතා කරන දැනටත් අපි කතා කරලා තියෙනවා. ඒවට හරියටම හංසුනොත් ඒවා පොඩි නෑ. හරියට කරගන්න ඕන. අපි මිනිස්සු ඒක කරගන්න දන්නේ නෑ. උනන්දු වෙන්නේ අතාරිනවා. ඒක නිසා තමයි මේ වගේ හරි ක්‍රමවේදයකට හරි ප්‍රොෆිටබල් කැම්පේන් එකනේ ප්‍රොෆිටබල් ඉන්කම් එකකට යන්න පුළුවන් වැඩසටහන් ගැන මම කතා කරන්නේ. හරි මම කියන්නම් මොනවද මේ සබ්ජෙක්ට් එක මාතෘකා ටික මම කරන සහ කට්ටියට කරගන්න පුළුවන් මගේ දැනගන්න අහගන්න ඉගෙන ගන්න මම ෆලෝ කරන්න පුළුවන් මගේ හරහා යන්න පුළුවන් ඔයාලා කැමති නම් ඒ ක්‍රමවේදයන් ටික. පළවෙනිට මම කතා කරනවා Google AdSense. මම basically අවුරුදු 10කට කලින් Google AdSense වලින් තමයි මේ field එකට ආවේ e-money කියන එක. e-money field එක ජයග්‍රහණය කරන්න ප්‍රධාන basic අත්කල යොදාගත්තේ. එතනදී හැබැයි මම PTC site එකක් කරලා first time රුපියල් 12000ක් ගන්න කරලා තියෙනවා. ඒ අවුරුදු 10කට කලින්. ඊට පස්සේ මම PTC follow කරේ නෑ අවුරුදු 9ක් විතර යනකම්. කියන්නේ අවුරුද්දක් වැඩි කරපොන follow කරා. ඒ වගේ හරි profit ආවේ නෑ. අර site එකෙන් විතරයි මට profit ආවේ. මේක කියන්නේ ඔයාලට අත්දැකීමක් ගන්න ජීවිතේ බොරුවට PTC වගේ ඔය start click අනම්ම නම් ඒ වගේ sites පස්සේ follow කරන්න එපා. හැබැයි ඒවා නරකයි කියනවනේ සාමාන්‍ය පොඩි ආදායමක් ගන්න පුළුවන්. ඕනෙම site එකක් online scam වෙනවා. ඒක මතක තියාගන්න. මම මුලින් කිව්වා පළවෙනි වැදගත් කාරණය මොකක්ද කියලා කිව්වොත් investment base තමයි මගේ වැඩසටහන යන්නේ. ඒවට කැමති නම් ඒ rules වලට කැමති නම් ඒ rules follow කරගෙන ඒවට invest කරගෙන යන්න. නැතුව බොරුවට අපිට කතා කරලා කාලේ මේව කරන්න එපා කියලා කියන. මොකද ලොකුකමකට කියනවා නෙමෙයි වැඩසටහන යන්න ඕන විදිය හදාගෙන තියෙන විදියට තමයි මම කරන්නේ. සමහර විට ඉන්න පුළුවන්
වෙනස් විදියට කරන අය ඒ කට්ටිය ඒ විදිහට ෆලෝ කරාට කමක් නැහැ. ඒ වගේම දෙවෙනියට කියන්න ඕනේ මේ ඔන්ලයින් බිස්නස් කරනවා නම් ඔන්ලයින් ආදායම් ගන්න කැමති නම් ඔන්ලයින් කියන්නේ ඇත්තටම රුපියල් 10000 ඉඳලා ලක්ෂ 10 වුණත් හොයන්න පුළුවන්. ලක්ෂ 20 30 වුණත් හොයන්න පුළුවන්. හැබැයි ඔයාගේ තියෙන ඉන්වෙස්ට්මන්ට් එක ප්‍රධාන වශයෙන් බලන්න. අනිත් එක ඔයාට ගන්න පුළුවන් රිස්ක් එක. ඔයා කොයි වගේ රිස්ක් එකක් ගන්න පුළුවන් මට්ටමේ ඉන්න පුද්ගලෙක්ද කියලා ඔයා තේරුම්ගෙන ඒකට හරියට ඉන්වෙස්ට් කරොත් ඔයා ලෝභ වෙන්නේ නැතුව ඔයාගේ ජීවිතේ හරියට ජය ගන්න පුළුවන් අවස්ථා ගොඩක් තියෙනවා. ඒ වගේම රිස්ක් එක කියන්නේ ෆේල් වුණා කියලා එතනින් ෆේල් වෙන්නේ නැහැ. එතනින් ඉදිරියට යන්න ඕනේ. මොකද මටත් ඕනේ තන ලොස් වෙච්ච අවස්ථා තිබ්බා මුල් කාලේදී. මැදදී ලොස් වෙච්ච අවස්ථා තියෙනවා. අවසානයේදී කියන්නේ දැන් උපරිම සක්සස් එකට ඇවිල්ලා තියෙන කාලෙදී ලොස් වෙච්ච සමහර අවස්ථා තියෙනවා. ඒකට අපිව හිතන්න හොඳ නැහැ. ඒවා හිතන්නේ නැතුව ඉදිරියටම යන්න ඕනේ. අන්න ඒක තමයි මගේ ප්ලෑන් වල සක්සස් වෙන්න හේතුව. මොකද මම අවුරුදු 20 දී ප්ලෑන් කරා. දැන් 28 29 වෙද්දි මම සක්සස් වෙලා තියෙනවා කියන එක පැහැදිලිම සාර්ථකම උදාහරණයක්. ඒක ගමන ගොඩක් කටු තිබ්බා බාධා තිබ්බා. මගේ කතා තාම කාටවත් කියලා නැහැ. මම කියනවා ලංකාවේ ලොකුම ඊමනි YouTube channel එක බිහි වුණ දවසට අඩුම subscribers 50000කටත් එයා ගියොත් මගේ ජීවිත කතාව මම කියන්න ලැහැස්ති. ඕක කට්ටිය තව ගන්න පුළුවන් වෙයි මගෙන් වැදගත් දෙයක්. ඒ වගේම අපි ඉදිරියට තව කතා කරනවා ගොඩක් දේවල් ගැන. ඊමනි සබ්ජෙක්ට් එක ගැන. හරි දැන් මම කිව්වා Google AdSense ඊට පස්සේ තියෙනවා වාට ඉන්ස්ටන්ට් ආටිකල් මේ ඒක සාමාන්‍ය අවුරුදු 3-4ක ඉඳන් වැඩ කරන එක. Facebook කරා තමයි ඔයාලට ආදායම් ලබා ගන්න පුළුවන්. ඒක ගොඩක් highly approved program එකක්. ලොකු ආදායමක් ගන්න පුළුවන්. ස්පෙෂල් මෙතඩ් තියෙනවා ඒ වගේ. ඒ වගේම ලොකු වියදමක් කරන්න පුළුවන් නම් තමයි මේ වගේ program එකට රුපියල් 50000 ලක්ෂෙ මුළු වියදම් කරන්න පුළුවන් නම් තමයි ඒකට join වෙන්න ඕනේ. හරි ඒක දෙක. තුන්වෙනි එක forex. ගොඩක් ඒකත් රිස්ක් එක වැඩි high risk high profit කියන සංකල්පය මන්ද ඉඳගෙන ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා හරි profit එකක් ගන්න පුළුවන්. ගොඩක් ක්‍රම වල තියෙනවා ඒ වගේ IQ option වල IQ නේ forex වල. ඒ වගේම binary කියන්නේ තවත් risky program එකක්. ටිකක් ගොඩක් ලංකාවේ fail වෙලා තියෙනවා. 90% විතර fail වෙච්ච program එකක්. ඒක අපිත් සමහර වෙලාවට fail වෙන අවස්ථා තියෙනවා. මොකද ඒක ටිකක් අවුලක් තියෙනවා. සයිට් එකෙත් අවුලක් තියෙනවා. සමහර වෙලාවට මම දැක්ක විදිහට අවුලක් නැහැ. හැබැයි හොයන්න පුළුවන්. ඒ විදිහට methods follow කරන්න ගිය forex IQ option ඊළඟ තියෙනවා online affiliate program විවිධ ඔප්ෂන් තියෙනවා. click bank ලා ලංකාවට දැන් support නැහැ. max bounty කියලා තියෙනවා. ඒක ලංකාවට support කරනවා. ඒක එකක්. ඊට අමතරව තියෙනවා media net review content ඒ වගේ විවිධ sites තියෙනවා. ඊට අමතරව කතා කරනවා නම් app වලින් වට ආදායම් ගන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා. අපිට Dialog වල තියෙනවා. ඒ app එක create කරලා Dialog idea mart ඒකට කියන්නේ app එක create කරලා ඒක promotion කරලා වට ආදායම් ලබා ගන්න පුළුවන්. අපි මේ app හදලා promotion කරලා ඔකට දෙනවා. නැත්නම් ඔයාලගේ app එකක් තියෙනවනේ ඒවා promotion කරගන්න පුළුවන්. අපේ budgets කතා කරන්න අපිට ඒවා කරලා දෙන්න මේ Dialog idea mart already දැන් වැඩ කරන ඉන්නවනේ. ඒක සුපිරිම මේකක්. මොකද දැන් අවුරුදු 6ක වගේ ඉඳලා යනවා. හොඳටම ආදායම් ගන්න පුළුවන්. සක්සස්ම වැඩක්. කිසිම ස්කෑම් තත්ත්වයක් නෑ. මොකද ස්කෑම් කියලා අදහස් කරේ වැටෙන්නේ නෑ. Dialog ඉඳලා අපිට විශ්වාසනීයම ප්‍රෝග්‍රෑම් එකක් ලංකාවේ ඇතුළත තියෙන. ඊට අමතරව මම කතා කරන්න කැමති Adclick investment එක. investment site ගැන කතා කරද්දී Adclick බැනකට ලංකාවේ දෙකක්. හොඳයි ඒව ගැන දැනගන්න ඕන නම් කතා කරන්න වෙනම. ඊට අමතරව තියෙනවා Bitcoin වලින් තව Bitcoin stake කරනේවා ස්ටොක් නෙවෙයි Bitcoin stake නැත්නම් Bitcoin trading කියන හරි මම හිතන්නේ වචනේ මට වචනේ පැටලුණා පොඩ්ඩක්. මම හිතන්නේ දෙකම හරි. Bitcoin stake and Bitcoin trading කියන්නේ දෙකක් නෙවෙයි. ඒ කියන්නේ Bitcoin හෝල්ඩ් කරගෙන තියාගෙන ඒක Bitcoin එක අප් වුණාම සේල් කරනවා. මේක ස්කිල් වල විවිධ sites වල අපිට හෝල්ඩ් කරගන්න පුළුවන්. Bitcoin trading කරන්න පුළුවන්. ඒ ක්‍රමවේදයෙන් සල්ලි හොයන්න පුළුවන්. Google AdSense ගැන මම මුලින් කතා කරා. ඒ වගේ ක්‍රම වලින් පුළුවන්. ඒ වගේ තව තියෙනවා විවිධ ක්‍රම වලින් ඔයා නිර්මාණාත්මක වුණත් ඔයාට විවිධ තියෙන ඔන්ලයින් සල්ලි හොයන්න පුළුවන්. ඒ වගේ ෆ්‍රීලාන්සින් සයිට්ස් තියෙනවා. කියන්නේ මම කරන්නේ Fiverr ෆ්‍රීලාන්සින් සයිට් කරන්නේ නැහැ. ඒනොට ඒ වගේ හොයන්න පුළුවන්. ඊට අමතරව ඔයාගේ ස්කිල් තියෙනවා නම් ඕවන් ස්කිල්ස් තියෙනවා නම් ඒව හරහා ඩෙවලොප් වෙන්න පුළුවන්. වෙබ් ඩිසයින් පුළුවන් නම් නැත්නම් graphic design පුළුවන් නම් AutoCAD අනම්මන ඒ වගේ සර්විස් හරහා පවා ඔයාලට සල්ලි ගන්න පුළුවන්. ගොඩක් තියෙනවා. ඔයා අන්තර්ජාලය හරහා ඔයා ඉන්නවා නම් නිතරම ඔයාගේ ආදායමක් ඔයා හොයාගන්න පුළුවන්. ලයික් කරලා ෂෙයා කරලා විවිධ ක්‍රම තියෙනවා. පොඩි ගණන් වෙන්න පුළුවන් ඒ වගේ. හැබැයි බේසික්ලි මම කිව්වේ අර මම කරන හොඳම ප්‍රෝග්‍රෑම් ටික. AdSense, forex, binary, ඒ වගේ instant article, app මොනවාද Dialog app ටික, idea mart apps
ඒවගේ විවිධ ක්‍රමවේදයන් තියෙනවා සල්ලි ඔයාලට ගන්න පුළුවන් හොඳ සෝසස් තියෙනවා ඉන්කම් කරන්න පුළුවන් ඒ වගේම බිට්කොයින් ඉන්වෙස්ට්මන්ට් සයිට් එක ඒවා කිව්වේ නෑ මම ක්ලවුඩ් ටෝකන් සහ xsinergia posco වගේ සයිට් තියෙනවා බේසිකලි ක්ලව් ටෝකන් කෙනෙක් ගොඩක්ම පවර්ෆුල් ප්‍රෝග්‍රෑම් එකක්. මගේ $1000ක account එකක් යනවා daily $25ක් විතර එනවා. ගොඩක් පවර්ම ෆුල් ප්‍රෝග්‍රෑම් එක. මොකද අවුරුදු 2-3කට වඩා යයි කියලා අපි දැනට විශ්වාස කරනවා. අපි කලින් ටාගට් කරේ අවුරුද්දක් coin එක වැඩි වුණාම ඔයාලට ඔයා දාපු ගාන වගේ 5 ගුණයක් 10 ගුණයකටත් වැඩි ලොකු ප්‍රමාණයකට යන්න පුළුවන් තත්ත්වයක තියෙනවා. මොකද ලෝකේ ඉන්නවා ලොකු ඉන්වෙස්ටර්ස්ලා මට UK ඉන්වෙස්ටර් කෙනෙක් කතා කරා මේ ක්ලවුඩ් ටෝකන් ප්‍රෝග්‍රෑම් එකේ කට්ටියක $20000ක හරි 50000ක හරි account එකක් දෙන්න ඒකට කට්ටිය join කරන්න කියලා ඒකෙන් ලොකු profit එකක් අපිට ගන්න පුළුවන් අර 20000 investment එකෙන් profit එක ඔක්කොම ගන්න ඕන අනිත් profit එක යාට යන විදිහට කතා කරා ප්‍රෝග්‍රෑම් එක එහෙම එච්චර ලොකු investment එකක් කරන ප්‍රෝග්‍රෑම් එක තමයි මේ ක්ලවුඩ් ටෝකන් කියන්නේ ගොඩක් success එකක් මොකද මම ළඟදී $2024ක් invest නේ $2024ක් profit කරා මේ වගේ හොඳ තත්ත්වයක් තියෙනවා ඇත්තටම කියන මේ ප්‍රෝග්‍රෑම් වලට ජොයින් වෙන්න පුළුවන් නම් හරි ඒ ඔය තමයි අපි ඔන්ලයින් සල්ලි වෙන ක්‍රමවේදය මට සමහර මිස්ටේක් වෙච්ච ක්‍රමවේදයන් ඇති ඒවා අපි ඉස්සරහට මම කොහොමත් මගේ Facebook කරා අප්ඩේට් කරනවා ඒවට බලලා ජොයින් වෙන්න පුළුවන් හරි අද අපි කතා කරමු ඔන්ලයින් සබ්ජෙක්ට් එක අවසන් ඔයාලා කතා කරන්න පර්සනලි මගේ නම්බර එක 071 755 4025 මේ ප්‍රෝග්‍රෑම් වලට ජොයින් වෙන්න කැමති නම් ඉන්වෙස්ට් කරලා කෝසස් වලට ජොයින් වෙන්න කැමති නම් අපේ DVDs ගන්න කැමති නම් කතා කරන්න අපි ඔයාලට ඒ වගේ සහයෝගය ලබා දෙන්නම්. හරි අද අපි වෙනම වීඩියෝ එක අවසානයේ අපේ ස්මාර්ට් ටෙක් ෂෝ YouTube වීඩියෝ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මතක් කරනවා. මම මේක Facebook අයට කතා කරාට මගේ channel එකේ මේ වීඩියෝ එක යනවා. ඒක නිසා subscribe කරන්න ස්මාර්ට් ටෙක් ෂෝ YouTube වීඩියෝ channel එක ස්මාර්ට් ටෙක් ෂෝ කියලා search කරන්න YouTube එකට ගිහිල්ලා සර්ච් කරලා අපිව subscribe කරන්න අමතක කරන්න එපා. ඒකෙත් updates යනවා. e-money සම්බන්ධව ගොඩක් update යනවා. basically